NGO Umantane Alut Kade Usaniye මොකක්ද එන්ජිඔ කුමන්ත්‍රණ උසාවියේ තියෙන? මැඩම් මේ කළු සල්ලි කුමන්ත්‍රණ ලෝකේ පුරා තියෙනවා. එන්ජිඔ කුමන්ත්‍රණ නේද? ඔව්. එන්ජිඔ එන්ජිඔ සංවිධාන තමයි අපේ අග්‍රමිනිස්ටර්කාරතුමිය පිටපස්සේ ඉඳගෙන මෙහෙවන්නේ. අග්‍රමිනිස්ටර්කාරතුමියට එන්ජිඔ සම්බන්ධයෙන් තියෙන ඔබ කොහොමද ඒක පැහැදිලි කරන්නේ? ඔබට ඒක සාක්ෂි තියෙනවා? එහෙම දැනට රට පුරා ඇති වෙලා තියෙන මාධ්‍ය හරහා ඇති වෙලා තියෙන කතාබහ ඒ කතාබහ හරහා තමයි අපි මේ අවස්ථාව සාර්ථක වෙන්නේ.